හොඳට අහගන්න මම මේ කියන කතාව. ඔයාට කවදාවත් කවුරුත් කියලා නැති කතාවක් මම අද කියනවා. අද අපි ඉන්නේ 2026 අවුරුද්දේ. අද අපි ඉන්නේ 2026 අවුරුද්දේ. ඔයාගේ වයස අවුරුදු 15යි 16යි. ඒ කියන්නේ මේ වෙනකොට සාමාන්‍ය මිනිහෙක්ගේ ආයු කාලයේ උපරිම පුතේ අවුරුදු 75යි දැන්. අවුරුදු 75ක ආයු කාලයක් තියෙන මිනිහෙක් විදිහට ඔයා අවුරුදු 15ක් 16ක් විතර ඉවර කරගෙන ඉවරයි. ඒ කියන්නේ තව ඔයාට ජීවත් වෙන්න තියෙන කාලය නිකන් ගෙස් කරන්න. ඔයාට තව ජීවත් වෙන්න තියෙනව කොච්චරද? අවුරුදු 60ක්. දැන් අපි ඉන්නේ 2026 කියන අවුරුද්දේ නම් තව අවුරුදු 60ක් ජීවත් වෙනවා කියලා කියන්නේ කොහොමද කියලා බලන්න. කී අවුරුද්දද? 6යි 2යි 2086ත් 2090ත් අතර කාලය තුල ඔයා මැරෙනවා. හරි. ඊට කලින් මං මැරෙනවා. 2086 2090 කියන්නේ සියවසකටත් අඩු කාලයක්. 2100 වෙනකන් උඹට කවදාවත් ජීවත් වෙන්න හම්බ වෙන්නේ නෑ. 2096 2086 2090 අතර කාලෙදි පුතේ උඹ අවුරුදු 75කට වඩා වැඩි මිනිහෙක්, වයසක මනුස්සයෙක්. උඹට ඒ ගැන ලොකු හැඟීමක් නෑ. මොකද උඹට තියෙනවා තව අවුරුදු 60ක් ජීවත් වෙන්න කියන හැඟීම. හැබැයි ඕක දාන්න ඔයාලගේ අම්මටයි තාත්තටයි. මේ වෙනකොට ඔයාලගේ අම්මගේ වයස තාත්තගේ වයස අවුරුදු 40යි හෝ 40ට වැඩි නම් අනිවාර්යෙන් ගොඩක් දුරට එහෙම වෙන්නම ඕනේ. එහෙම වෙනවා නම් හොඳට මතක තියාගන්න 2050 වෙනකොට ඔයාගේ අම්මගේ තාත්තගේ ජීවිතය කාලයාගේ වෑමෙන් කෙටි වෙලා යනවා. ඒ වෙනකොට උඹ ජීවතුන් අතර ඉන්නවා. උඹට වයස අවුරුදු 39යි 38යි 40යි. උඹට වයස අවුරුදු 40 වෙනකොට හරියට බැලුවොත් ලෝක ස්වභාවය ආගේ වැය. උඹේ අම්මයි තාත්තයි උඹ ළඟ. අවුරුදු 35 40 වෙනකොට උඹේම වාහනයක උඹේම ගෙදරක ඒ මිනිස්සු දෙන්නව තියාගෙන ඉන්න බැරි වුණා. උඹේ වාහනයක දාගෙන පාරේ අරගෙන යන්න බැරි වුණා. උඹේ ගෙදරක උඹ උඹේ සල්ලි වලින් හදපු ගෙදරක ඒ මිනිස්සු දෙන්නට සතුටින් ඉන්න අවස්ථාවක් උඹලා හදලා දුන්නේ නැත්තම් ඒ මිනිස්සු දෙන්න මැරෙන්නේ උඹ ගැන ලොකු වේදනාවක්. මතක තියාගන්න අපිට තියෙන කාලය සීමිතයි. මේ ලෝකේ බිරිඳක් නැති වුණොත් තව බිරිඳක් හොයාගන්න පුළුවන්. මේ ලෝකේ පෙම්වතියක් නැති වුණොත් පෙම්වතෙක් නැති වුණොත් තව කෙනෙක් හොයාගන්න පුළුවන්. අපි ඕන තරම් පුතේ අපිට දරුවෝ හදාගන්න පුළුවන්, ඒක ප්‍රශ්නයක් නෙවෙයි. අපිට ඕන තරම් පුතේ යාළුවෝ හම්බ වෙයි. අපිට ඕන තරම් නෑදෑයෝ හොයාගන්න පුළුවන්. හැබැයි අපිට කවදාවත් අම්මවයි තාත්තවයි ආයෙ හම්බ වෙන්නේ නෑ. උඹලට මං පුන පුනා කියන්න හේතුව ඒකයි. අවුරුදු 30 39 වෙනකොට ඊට කලින් අවුරුදු 30 වෙන්න කලින් උඹටම කියලා හැමදේම උඹ සාර්ථකව ගොඩනගාගෙන තියෙනවා. එතකොට තමයි උඹේ අම්මටයි තාත්තටයි නිදහසේ ඇස් දෙක පියා ගන්න පුළුවන් වෙන්නේ. උඹට ඒ වගේවත් අරමුණක් නැත්තම් මෙතනත් ඇවිල්ලා මේකවත් තේරුම් ගන්න බැරුව පිස්සු කෙලිනවා නම් ඇත්තටම උඹ මේ ලෝකෙට වැඩක් නෑ. උඹ මේ ලෝකෙට බරක්. ලංකාව කියන රටට බරක්, උඹ ගෙදරට බරක්, අම්මා තාත්තට බරක්. අවුරුදු 35 වෙනකොටවත් ජීවිතේ සාර්ථක කරගන්න බැරුව කුලී ගෙදරක ජීවත් වෙන අටපහ රස්සාවක් කරන සාමාන්‍ය පාරේ බස් එකේ හැමදාම උදේ හවස යන එන මිනිහෙක් ගෑණියෙක් වුණොත් උඹලගේ ජීවිත වලින් උඹලට වැඩකුත් නෑ, මේ රටට වැඩකුත් නෑ. හොඳට මතක තියාගන්න. අවුරුදු 30 35 වෙනකොට උඹලගෙම කියලා මොනවා හරි දෙයක් ගොඩනගා ගන්න පුළුවන් එකෙක් වෙයන්. ඒක තමා අපේ එකම ටාගට් එක. ඒකට යන්න තියෙන කෙටිම පාර පුතේ ඉගෙන ගන්න එක විතරයි, වෙන මොකුත්ම නෑ. වෙන මොකුත්ම නෑ. උසස් පෙළ ඉවර කරලා ඕ ලෙවල් ඉවර කරලා මම රස්සාවකට යනවා කියලා හිතන්නකෝ. එහෙම උසස් පෙළ ඕ ලෙවල් ඉවර කරාම රුපියල් 35,000 22,000 පඩියට යන්න වෙන්නේ. උඹලට ලොකු පඩියක් දෙන්නේ නෑ, ලක්ෂයක් දෙන්නේ නෑ. ආ ඔයා ඕ ලෙවල් විතරයි ලිව්වේ නේද? අපි දෙන්නම් ඔයාට ලක්ෂ 5ක්. එහෙම දෙන්නේ නෑ පඩි. හොඳට මතක තියාගන්න. ඔයාගේ ජීවිතේ ලස්සන කරගන්නවද, ඔයාගේ ජීවිතේ හැඩි කරගන්නවද කියන එක ඔයාට අයිති දෙයක්. ඒ හින්දා හොඳට මතක තියාගන්න. ඔයාගේ ජීවිතේ අම්මවයි තාත්තවයි සතුටු කරන්න තියෙන කාලය සීමිතයි. ඒ වෙනුවෙන් වැඩ කරන්න..